ආයිබෝන් කියලා ඔක්කොම පිළිගන්නවා. අද මම ඔයාලට පෙන්නන්නේ fish pie එකක් හදන හැටි. ඒක මම පාවිච්චි කරනවා mashed potato. මම ඔයාලට තම්බයින mash කරගෙන තියෙන භාගයට. ඒකට fish වර්ග ඕනම fish එකක් පාවිච්චි කරනවා. මම පාවිච්චි කරනවා haddock, salmon and yellowfin fish. මම leeks පාවිච්චි කරනවා green peas, sweet corn, parsley, English mustard. ඒක පාවිච්චි කරනවා. මම මේ සෝස් එක හදාගන්න පාවිච්චි කරනවා පිටි ග්‍රෑම් 30යි, බටර් ග්‍රෑම් 30යි, මිල්ක් මිලිලිටර් 600යි, සිනමන් පොඩ්ඩක් පාවිච්චි කරනවා, salt and pepper, parsley පොඩ්ඩක් පාවිච්චි කරනවා. මම ඉස්සෙල්ලාම හදාගන්නවා fish එකේ සෝස් එක. fish එක පාවිච්චි කරගෙන. යන්නේ කොන් කරලා ඒකට මම දාගන්නවා මිල්ක් ටික. මිල්ක් ටික දාලා පොඩ්ඩක් salt පොඩ්ඩක් දාගන්නවා. පෙපර් පොඩ්ඩක් දාගන්නවා. සිනමන් පොඩ්ඩක් දාගන්නවා. සිනමන් පවුඩර් එකක් දාගන්න පොඩ්ඩක්. දාගෙන මේක මිල්ක් එක රත් වෙනකොට මම දාගන්නවා ෆිෂ් එක. ඒක තව පෝච් කරගන්නේ. පෝච් කරගන්න නිකන් හදලා පුළුවන් පෝච් කරලා හදලා පෙන්නන්නේ. මේකට මම පාස් කරන මාළු වර්ග ඕනම මාළු එකක් තමන් කැමති දේ දාගන්න පුළුවන්. ඒකට ඉස්සෝ දාගන්න ඕන එහෙම දාගන්න පුළුවන්. සීෆුඩ් ඕනම තමන් කැමති මාළු එකක් අවශ්‍ය විදිහට දාගන්න. මාළු එක හොඳට කුක් කරලා තියෙන්නේ. දැන් මම මේ වගේ තෙල් හැන්දකින් මේ ටික බේරගෙන ගන්නවා. මාළු ටික වෙනම භාජනයකට. ඊට පස්සේ සෝස් එක දාගන්න නැත්තේ. මම ඉස්සෙල්ලා කිව්වා වගේ ඔයාලා අවශ්‍ය මාළු ඔයාලට දාගන්න පුළුවන්. ඔයාලට හොයාගන්න පුළුවන් දේවල් ඉස් දාන්න ඕන ඉස් දාගන්න පුළුවන්. එහෙම අවශ්‍ය කැමති මාළු එකක් මූණු මාළු ඒක පාවිච්චි කරන්න පුළුවන් ඔයාලගේ කැමැත්ත අනුව. ඊට පස්සේ මම මේක දාගන්නවා. මගේ සෝස් එක හදන්න යන්නේ දැන් මස්ටර්ඩ් ටික දාගන්නවා. ඉංග්‍රීසි මස්ටර්ඩ් ටික. මගේ පාස්ලි ඒ ටික දාගන්නවා. ඊට පස්සේ මම පිටි ටික දාගන්නවා. මගේ බටර් ටික දාගන්නවා. දාගෙන මේක සෝස් එක වගේ දැන් පොඩ්ඩක් හදාගන්න ඕනේ මේ වගේ. ඔයාලා වයින් පාවිච්චි කරන්න පුළුවන් මේකට white wine. ඒක ඔයාලා අවශ්‍ය දේ පාවිච්චි කරන්න. මොකද ළමයි මෙතන මම හදන්නේ ගොඩක් ළමයින් දෙන්නකට. ඒකින්ද මම වයින් පාවිච්චි කරන්නේ. ඔයාලට කැමති නම් ඔයාලට වයින් පාවිච්චි කරන්නත් පුළුවන්. ලීක්ස් පාවිච්චි කරන්නත් පුළුවන්. දැන් මම ලීක්ස් එක දානවා. ඔයාලට ස්ප්‍රින් අනින් පාවිච්චි කරන්න අවශ්‍ය දෙනවා. ස්ප්‍රින් අනින් ටික පාවිච්චි කරන්නත් පුළුවන්. දැන් සෝස් එක මෙහෙම තික් වීගෙන එනවා. තික් වීගෙන එනකොට දැන් මගේ ස්වීට් කෝර්න් ග්‍රීන් පීස් ටිකක් දාගන්නවා. සෝස් එක තික් වුණාම ලුණු අවශ්‍යද බලලා පෙපර් අවශ්‍යද බලලා තමයි අපි මාළු ටික දාගන්න ඕනේ. ගොඩාක් දියාරු වෙන්න නැති වෙන්න මේක හදා ගන්න ඕනේ. පොඩ්ඩක් පිටික පාවිච්චි කරනවා. පිටි දානකොට බලාගෙන ඔක්කොම දාන්න එපා එකපාර. ගොඩාක් නැත්තම් තික් වෙන්න බලනවා. ඔයාලට අවශ්‍ය නම් පිටි පාවිච්චි කරන්න මොකුත් නැතුව ඩබල් ක්‍රීම් වලින් හදාගන්නත් පුළුවන්. දැන් පේනවා ඔයාලට සෝස් එක තික් වීගෙන එනවා. දැන් පොඩ්ඩක් ලුණු බලනවා. පොඩ්ඩක් ලුණු ගම්මිරිස් පොඩ්ඩක් අවශ්‍ය වගේ වෙනවා. දැන් හොඳ ගානට තික් වීගෙන ඉන්න සෝස් එක. දැන් මම අර තම්බගත්ත මාළු ටික මේකට දාගන්නවා. දැන් මික්ස් එක කරනකොට දැන් හන්දක් පාවිච්චි කරන්න නැත්නම් මාළුවේ කැඩෙන්න බලනවා වගේ
මේ වගේ ගණකම ඇති මොකද වැඩිය ගොඩක් ගණකම් කරන්නත් හොඳ නැහැ. ගොඩක් ලූස් එකට තියන්නත් හොඳ නැහැ. මොකද මෑෂ් පොටේටෝ උඩින් දානවා. දාලා තමයි අපි oven එකට දාන්නේ. දැන් මම ඊගාවට මම oven එකට දානකොට පෙන්නනවා. tray එකට දානකොට වලට පෙන්නනවා. එනවා මයි සෝස් එක හදාගෙන දෙන හොඳ ගානට දෙකකට දිනවා. ඒ වගේ මේ වගේ ඩිස් එකකට තමයි මම දාන්නේ. දාලා තමයි බේක් කරන oven එකට දාන්න යන්නේ. ටික මෙහෙම දාගෙන මේකට ඊට පස්සේ මගේ මෑෂ් පොටේටෝ චීස් එක තමයි මේ උඩින් දාන්නේ. මේ වගේ පයිපින් බෑග් ආධාරයෙන් මම මෑෂ් පොටේටෝ එක මේක උඩට දා ගන්නවා. දැන් මම මේ වගේ පොටේටෝ එක දැම්මම මෑෂ් පොටේටෝ උඩින් දාලා තියෙන්නේ. ඊට පස්සේ මම උඩින් චීස් එක දා ගන්නවා. චීස් එක දාලා අංශ 150ට විනාඩි 40ක් විතර බේක් කරන්න ඕනේ. මේ oven එකේ දැන් මේක වගේ විනාඩි 40ක් 35 විතර දානවා 150ට අංශක. දැන් මේක මගේ ෆිෂ් පයි එක හදලා තියෙන්නේ. වල වෙන ලස්සන පාට රැවිලා විනාඩි 40කට පස්සේ මේ වගේ තමයි එන්න ඕනේ. දැන් මම ඔයාලට කපලා පෙන්නන පස්සේ මේ විදිහට ආවා ෆයිනල් එකේ ගොඩක් 5 6 දිනක් විතර හොඳට මැති මේක කැම්ස්.